ඒ බං හන්දියේ හිටපු බලු පැටව් දෙන්න. වාහනයකින් හප්පන් ගිහිල්ලා බං ඊයේ. ඒ උන් දෙන්නද මේ ඊයා මහ පාරේ වදකාරයෝ. ඕක උන් දෙන්න හැප්පුණේ අපේ වාසනාවට බං. පලයන් බං කැත කතා නොකිය. පැටියෝ මේ ලෝකේ ඉන්න මිනිස්සු ගොඩාක් නපුරුයි. උන් දෙන්නට මං පට්ට ආදරේ බං. උන් දෙන්නත් එහෙමයි. ඊයා කාලකණ්ණි සත්තු. කකුල් දෙකේ අවජාතක සත්තු ඉන්නවා කියලා මම අද දැනගත්තා. මේ පුතා ඇයි ඒ උඹේ බලු පැටියද? අහිංසක සත්තුන්ට තෝගේ භාෂාවල් තේරෙන්නේ නෑ යකෝ. වාහනේ බ්‍රේක් අඩු නිසා තමයි යකෝ උන් දෙන්න හැප්පුණේ. මොකද්ද කිව්වේ ආයෙමත් කියපන්. බල්ලෝ වගේද බං මිනිස්සු? ඕකුන් කොහොම මැරිලා යන සත්තුනේ. කට වහපන් සක්කිලියා. ඒ පැටවුන් ගියොත් එයාව හොයන වෙද්දි. උඹලා කියන්නේ මහා අසාධාරණ වචන. චී චී අපි සතුන් ගැන බල බලා පාරේ ගියා නම් මෙච්චර ලස්සන වාහන වල ගැම්මට යන්න වෙන්නේ නෑ පුතා. කට වහපන් සක්කිලියා. ගව් ගානක් ඉස්සරහට තියලා උඹලගේ වාහනවල බ්‍රේක් අහුවෙන්නේ. අර කකුල් දෙකේ දඩකොලකාරයෝ ඉස්සරහා විතරයි. මේ පුතා ඇයි උඹේද මහ පාර? උඹත් කරන්නේ එකම දේ. කකුල් දෙකේ දඩකොලකාරයෝ කියන්නේ එකම දේ. උන් එකෙක්ටවත් තාම බැරි වුණා. මහා පාරේ හප්පන් යන සතුන් වෙනුවෙන් හරියම නීතියක් හදන්න. බලාපන් අර වටේ ඉන්න විදිහේ බලු පැටව් දෙන්න. උඹලා සේරම සක්කිලි මිනිස්සු. උඹට මම එක පාරක් කිව්වා හරිද? අහිංසක සත්තුන්ට නිදහසේ හුස්ම ගන්න බැරි. තොපි වගේ ජරා මිනිස්සු නිසා අපි හැමෝගෙම හරි සාක්ෂිය මේ. නිදහසේ හුස්ම ගන්න උඹට වගේම අනිත් හැම වීථි සතෙක්ටම අයිතියක් තියෙනවා. මොකද්ද කිව්වේ ආයෙමත් කියපන්. මේක රිදෙන කනේ.